පැසිෆික් සාගරය මැද සැඟවුණු රටක් තියෙනවා කියලා ඔයා දන්නවද? ඒ තමයි පලාව්. පලාව් කියන්නේ වර්ග කිලෝමීටර් 466ක භූමි ප්‍රමාණයකින් සමන්විත වූ රටක්. Yes. Palau කියන්නේ නිකම්ම නිකම් රටක් නෙවෙයි. මයික්‍රෝනෙසියාව, මැලනීසියාව, ආසියාව හා බටහිර බලපෑම් නිසා මිශ්‍ර සංස්කෘතියකට උරුමකම් කියන සුන්දර රටක්. සුන්දර වෙරළ තීරයකින් හා දූපත් රැසකින් වට වූ පලාව් ලෝකයේ 16 වෙනි කුඩාම රටයි. වසර 3000කට පෙර ආසියාවෙන් පැමිණි ජන කොට්ටාසයක් විසින් මෙම දූපත ජනාවාස කරගන්නට යෙදුණා. පසු කාලීනව ස්පාඤ්ඤ, ජර්මනිය, ජපානය, ඇමරිකාව යටතේ පාලනය වූ පලාව් 1994 දී තමයි ස්වාධීන රටක් බවට පත්වෙන්නේ. Yes. සංචාරකයින්ට පාරාදීසයක් බඳු වූ පලාව් කියන්නෙම ස්වභාවික සුන්දරත්වයෙන් පරිපූර්ණ වූ රටක්.